ඒ අයියා ඒ වතුරට යන්නේ නෑ. ඔය මෙතනින් ගන්න. වරෙන්ම දැන් මෙව්වා දාලා දාපන්. ඉතින් ගන්න පුළුවන් වාහනේ. ඒ මේක ගන්න අල්ලන්න බලන්න අල්ලන්න බෑ ඔය. වරෙන් ඉඳි වරෙන්කො. නෑ ගන්න පුළුවන් කොහොමද? ඒ කොහොමද ගන්නේ අමිත් අයියා? ඒ අමිත්. වරෙන් බං කොල්ල ටිකක් යකෝ තොපි ලැජ්ජා වෙන්නේ යකෝ. වරෙන් යකෝ. මේක උස්සන්න ඕන මේ පැත්තට. වරෙන් යකෝ උඹලා. හරි හරි. යන්නේ මම එල්ලේ කවුද? හරි හරි හරි. නෑ තියාගෙන ඉන්න. සෝඩක් කරලා හෙලිකොප්ටර් වරෙන් වරෙන්. අල්ලපන් මල්ලි අල්ලපන් උඩට. අල්ලපන් මෙයා. තව ටිකක් අල්ලපන්. ඈ? වරෙන් යකෝ. කොහොමද තියන්නේ ඈ? කොහොමද? කොහොමද කන්නේ ඈ? ඒ අර ලණුව හිමීට ගනින් ඈ. ඒ ආන් අරු මේ වරෙන් බං දාම් අයියා ඒ. පුළුවන් අල්ලන්න වරෙන් යකෝ. හරි කොහොමද ගනිලා ඔහොම ගනිලා. අර නේ ලණුව උඩට දෙන්න අල්ලගන්න පුළුවන්ද? ලණුවෙන් පොඩ්ඩක් එන්න කියන්නකෝ. ලණුවෙන් පොඩ්ඩක් අල්ලගන්න. ගන්න පුළුවන් උස්සපන් යකෝ. අමිත් මල්ලි ඒ ඔය වෑන් එක දෙන්නේ ඒ ලණුව උඩට දෙන්න මල්ලි. ලණුව උඩට දෙන්න. ඔව් ලණුව. ලණුව උඩට දෙන්න. කොල්ලෝ ඒ කොල්ලෝ. ඒ උඩට දෙන්න උඩට උඩට දෙන්න. ඒ ඉන්නේ ඔය ලණුව අල්ලගන්න ඉන්නකෝ. ඒ ලණුව අල්ලගන්නකෝ මල්ලි. ඔය ලණුව අල්ලගන්න. ඒ මේවා මේ වීල් එකට දාලා එන්නද බං? හරි ඔහොම ගන්න ඔහොම. ඔය ටිකක් ගනින්න ඔහොම. අල්ලලා. අල්ලලා බය නඩුව බං. මල්ලි ඔහොම වෙන්න බං හරි. හරි හරි කරකින්න කරකින්න. කරකි ආ අර ගැට ගහපන්න දැන් යනවා. ගැට ගන්න මොකද කරුවේ නම් මේක? ආ උඹ අල්ලමු ඒ හිටපු ඒ හිටපු මචං ඔය. ගන්න ගන්න ඒ දෙන්න අල්ල. අල්ලන්න. ආ හිටපු අයියා තව ටිකක් ඉස්සරහට ගනින්කෝ. අයියා අයියා තව ටිකක් ඉස්සරහට ගන්න. අයියා එහෙට අත බලන්න අයියා. ඉස්සරහට ඉස්සරහට. බා අල්ලපන් ඔබ ඉඳපන්කෝ. ඉස්සරහට ගනින්කෝ තව ටිකක්. 1 2 3 මෙහාට බා. ඒ ඔහොම කකුල දාලා ඔහොම ඉස්සරහට. ආ ඕකේ. දැන් උස්සන්න. ඒ දැන් උස්සන්න. හරියා. වතුර ටික බැහැ ගන්න ආ. අල්ලා! අයියා උස්සපන් ඔහොට. උස්සලා කොහෙන්ද ගන්නෙ අයියා? ඒ මෙතනින් ගන්න පුළුවන් බං. ඔළුව විතරයි යෝන්නේ බං. මොකද වේල් එක හදලා? මෙතනින් ගමු. ඒ යනවා. ඒ මේ තව කොල්ල තුන් හතර දෙනෙක් කරගමු. ආ? කොල්ල තුන් හතර දෙනෙක් කරගමු. ඒ වතුර වැඩි වෙනවා. ඒ වතුර වරින් පැතුම් අයියා අනේ. ඒක තමයි ඒ අයියා. මේ කොහොම හරි මේ ගැට ගහලා දෙනවා හරි අර වතුර අරිනවලු මේ මූගේ ගෙදර. උඹ ගෙදර බලු ටික අදින්න වෙනවා දැන් ආයේ. නෑ නෑ මේක තව මේ පොඩ ටිකක් කඩලා වරෙන්කො බං. මේ මං අමිත් එන්න තියෙනවා මං යන්නද මං ඔල්ලේ වීල් එකේවත් එක්ක. හරි මේක උඩ තියන්න පුළුවන්. ඈ අරගෝ මල්ලි. හරි මල්ලි අරගෝ. විජේ විජේ එතෙන්ට යන්න ඕනේ නෑ මේ උඩට එන්න ගියාමකෝ. මේ මේක අල්ලගන්න මෙව්වා. එනවකෝ. නෑ බෑ. මොඩේක් නේ තනිකර හරකෙක් නේ. ඈ මේ මේක අල්ලගෙන. නෑ. අල්ල වරෙන්. ඔය කොහොම බිමින්වත් තියෙනවා. මේ කොල්ලෝ ටික එන්නකෝ, කොල්ලෝ ටික එන්නකෝ පොඩ්ඩක්. මේ ඔයෙන් උස්සලා දෙනවකෝ මෙහෙට ගමු. ඒ බරයි එතන අර අයියගේ වීල් එක. මේ අපුර දාපන්. ඒ ට්‍රැක්ටරේ ගත්තාම අරයට කොන බෑ බං. අප්පා දාන්න ඕනේ, අප්පා දාන්න. මේ මේක මචං වැඩේ තියෙන්නේ අමිත් අයියා. ඔය මේ පවුල මෙහෙට ගන්නවා අමිත් අයියා. පවුල මෙහෙට ගන්නවා. අනේ අනේ අයියා අයියා මේ පැත්ත කමේ එක. ඔය ඒ අයියා. ආ එන්න තව ටිකක් ඉස්සරහට කම්කෝ. ඒ පුතා ඉස්සරහට ගන්නවා බං. අਰੇ අල්ලුවා. අනේ මේ මේක කට්ටියක් තියෙන්නේ යට බා. ඒ වරෙල්ලකෝ. ආ එනවා. මේ පස්ස මෙහෙට ගනින් අයියා. ඒ තරම කියන්නේ බලපන්. ඔහොමයි. අල්ලන්න එපා, අතාරින්න එපා. එනවා. යන්න බලු ටික අදින්න යන්න බා අපි ඔහොම. ඩෑම් එක හරි නොවෙයි. හරි ඔහොම යන් මල්ලි ඔව් කරා. ඔව් කරනවා..